ඒ මුන්ට ගැහැණු ගන්න පුළුවන් වගේ. දෙක ජාති දෙක තැමිලා. රාජාඥාවයි නැද්ද කිතුල්ලා ගැහැණු ගන්න කොල්ලෝ? ඒ ඉතින් දෙනවා නම් ගයි ඉතින්. රාජාඥාවයි යකෝ ගමේ වුණ ගන්න බැරුව පිටින් ගයි තොපි. මේ මෙව්වා ඔක්කොම රාජාඥාවයි. මේ අප්පුහාමි කොහොමද ඉතින්? බුදු කඳ ඇඳ උඩ කිව්වා. මේ සද්ද ඇහිලා ආවේ. ඇහුණ දුර ඇහුණ. ඈ? මේක ඇහුණ මෙන්න හුඟා දුර ඇහුණනේ මේ සද්දට ආවේ. හැම කචෙන් කචෙන් කචෙන්. මේ ඔබතුමා මොකටද ඔක ගහන්නේ? එහෙනම් මේ හැමද ගහන්නේද? ඈ? මේ ෂා හොඳ සද්දේ. හොඳ හැම තලගොය රාජාඥාවයි. මේ ඔබතුමා හේතුව අපේ මානවත්වයේ කුමාරිකාවිය චින්තාමණි කුමාරිකාවිය. කෝ මොකක්ද චින්තාමණි? ඈ? විවාහ කර දීමට තීරණය කර ඇත්ත. යා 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 කුමාරිකාවි මට ඕනේ කුමාරි ඕනේ මට කුමාරි ඕනේ කුමාරි ඕනේ. ඇයි? උඹ හිතලා කුමාරිකාව සම්පකාරයෙන් බඩු දෙනවා ගෑනු දෙනවා කියලා. ඒ මොකද? මේක කූපම් පොත ගත්තා තිබ්බ කැප් එහෙම ගෑනු දෙන්නේ නෑ බොල. දැන් මොකද වෙන්නේ? සටනක් පවත්තලා සටනෙන් ජය ගන්නා පුතේ තමයි කුමාරිකාව විවාහ කර දෙන්නේ. ඔබතුමා මං ගැන දන්නේ නෑ. දන්නේ දැන් ගත්ත ගෑනු අම්මක් කියලා. සිව්සර කලා ශිල්ප වල මං අගතම්පත් වෙලා ඉන්නේ. ඔව් දන්නවා සටන් කරන කරුත් ටික තියලා කියලා. කවුද? මොකද? ඔබතුමාද? ගහනවා ඔබතුමා නම් දෙකට කැඩෙන්න මම. ඇයි? අඩේ භගවාන්. භගවාන් ලොන් ඇලුනා නේ. ඈ කවර පාච වහගෙන මට. දෙක දෙනකොට යනකොට යකෝ භගවාන් කියන්නේ මේ එක්සැප් පහන් තියෙන දක්ෂම රණසූරයා. මම දන්නවා මං අහලා තියෙනවා. අනේ මම බය නෑ ඔහට. එයාගේ නෑ නන්දි තමයි විවාහ කරගන්න යන්නේ. හරි. සටන පවත්වන මං එනවා මං එනවා. භගවාන් එක්ක මම එනවා. හරි මොකද වෙන්න ඕනේ? වරෙන් ඉස්සරහට. මොකද්ද මගෙන් වෙන්න ඕනේ? මටත් ඉකපු වගේ. ඈ? නම කියාපිය. මේ නම නේද? නැතු මගේ නම් ඔගේ නම තමයි. ආ ලියා ගන්නකෝ. ඒක ලියනකන් ඈ. නම ඈ. හරිද? පොඩ්ඩයි. ඔව් ලියා ගන්න. ඥාව් ඥාව් මුදියන්සේලාගේ තාත්තා මූසෙක්ද? නෑ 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 මට මේ නම ලියන්න අමාරු නෑ බැඳි අකුරු නෑනේ. ඥාව් ඥාව්. ඥාව් ඥාව් මුදියන්සේලාගේ පොඩ්ඩයි දායි. හරි දැන් ඈ. තෝන් තව නෙමෙයිකෝ. කකුල කමන්න කිව්වත් නේ. ආ. අල්ලගන්න ඈ. ආ හරි. මොකද ඔබතුමාගේ මේ කෙල කරන්නේ මේ මට පිට කොන්දේ ටික? අඩේ හිතුවා ලියනකම්. ඈ? අල්ලගන්න කකුල. ඥාව් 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 මුදියන්සේලාගේ. ගේ. ආ දැන් කකුල පාට. හිටියා. කොහෙද? ඈ? කොහෙද හිටියේ? නම අවසානයේ හිටියා. ආ ඥාව් ඥාව් මුදියන්සේලාගේ හිටියේ. හිටියා. හිටපු තැන හොයාගත්තා නෝ එළියට ගියා. එතකොට වයස අවුරුදු 103යි. කාටද? ඈ? කූසටද? මොකද්ද ඇහුවේ? කූසටද? නෑ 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 මේ මොකද්ද ඔබතුමා ඇහුවේ? වයස ආ අවුරුදු 13යි. අවුරුදු 10 ඒ පොඩි ඇටි ඇටි කුංචි කොල්ලෝ. එකපාරට අම්මා අප්පා සිටීද? දෙන්නම නෑ. නැත. ස්ත්‍රී පුරුෂ භාවය. මං එද්දි ගෙඩි දෙකක් කෑවා. මොනවද කෑවේ? ස්ත්‍රී පුරුෂ ගෙඩි දෙකක් තිබ්බා. තියෙන එකක්වත් නැතුව ඇති මේ. අඩේ තෝ වම්බෝ ගෑනුද පිරිමිද? අම්මේ මා පිරිමි පිරිමි මං තනි කර පිරිමි. ඒක ගෙඩි කන්න කිව්වොත් මේ පිරිමි ජාතියක නේද? ආ පිරිමි. එහෙනම් පුතේ උදෑසන වරෙන් රාජ මන්දිරයට. හරි ලබන දෙන්නනේ. ඔව් මේ ආ දක්ෂතාවය දක්ෂතාවය හැකියාවක්ද? හැකියාව. මගේ ගුරුතුමාට බුදු බෝත් වෙන්නේ එළි වෙන කල ගහන්නම්. මේ ආ සූර්ය සූර්යව ඈ? සූර්ය. සූර්ය. ඔව්. මොන සූර්ය? අපි සූර්ය. ඈ? මේ බින්දුව ගැහිය. අවශ්‍ය දන්නේ නෑ. ඕකත් ඕකත් ගෑණියක් වගේ කිව්වා. ඈ? ගෑණියක් වගේ තුන් කාලා ගෙයක් තියෙන හැප්පෙන්නේ. එහෙමද? ඔව්. මේ දැන් ඔබතුමාට මොකද්ද මම වෙන්න ඕන? දක්ෂතාවය දක්ෂතාවය. හැකියාවක්ද? හැකියාව බලන්න ඕන. ගහන්නම් මගේ ගුරුතුමාට බුදු බෝත් වෙන්නේ දෙන්නකො තට්ටු මාරුවා. ඔය ගහපු වෙන ඉස්පිරිතාලේ. ආ එහෙනම් ඔහොම බලන්න ඈ කොහොමද කියලා. කොහොමද? මදි. බෙව්වා. විතර නිකන් යකෝ මේ වරකෝ. ඇයි මොකද? මට මතක් වුණා හැබැයි ගම. මොකද? ඉස්සර ගමේ ඉන්න කාලේ අපේ අගෝස්තු මාසේ වැව් හිඳිනවනේ. ආ වැව් කාලේ. ඒ කාලේ පොළ කාවයියෝ. කාවයියෝ ටක් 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 ටක්. ආ ඒ කියන්නේ මේ වතුර නැතුව දිය කඩਿੱත්තක් හොයාගෙන යන්න. තෝගෙත් ඒ කාවොල් ගැන එහෙම නේ දහපි ලස්සන. ඒ කියන්නේ මං ගහලා දෙන්නද? කාවොල්ල බැන්න තමනේ. හරි. එහෙනම් අපි තුමා දෙන්නකො හයියට තට්ටු මාරලා කොහොමද එහෙනම් ඈ? ඕක බලන්න එහෙනම්. ආ කොහොමද ඔබතුමා? ඈ ගැහිල්ල හොඳයිද? හොඳයි ගැහිල්ල මං දන්න දිහා. ඉතින් ගියාම දැන් කතුර ගැහිල්ල නයි කියලා. ආ එතකොට දැන් මං එන්නද ඉරුදින? හෙට අනිද්දා උදේ එන්න. ආ. ආ. එහෙනම් අයබන කිව්වා. අයබෝන්. පමණ පොඩි වේගෙන් යන්නද? මොකද්ද? මේ එන්නම් කෑම තියෙනවද? අපේ අම්මා කෑම. ඈ? දේම් බඩු. ඒ කියන්නේ කෑම එහෙන් හම්බ වෙනවද? කෑම එහෙන් දෙනවා. නොකා ඉන්න කෑම. ආ හිස් බඩි. හිස් බඩින් කෑම දෙනවා. ආ හරි. එහෙනම් කපිතුමා මේ අයබන කිව්වා එහෙනම් ගියා ඈ? ආ දෙන්නකෝ හොඳ තොට්ටු බලන්න. ආ. අනේ මුන් සීන් බෝල ගහන පොඩි ඇත්තෙම කොල්ලෝ එන්නේ. එනවනම් අපේ කොල්ලෝ නේද හොඳයි. ආම් බඩු. රාජාඥාවයි මේ රටේ දක්ෂා සත්න පවත්තා ඒකෙන් ජය ගන්න ඕනම කෙනෙකුට අපේ කුරු කුමාරිකාවේ විවාහ දීමට තීරණය කර ඇත. ආ අයි බොරෝ කි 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 කිව්වා. රාජාඥාවයි. ආ ආ අයි බොරෝ කි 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 කිව්වා. මම් මෙහෙ රාජාඥාවයි. මම් මෙ මෙහෙ මේ රටේ සිටින දක්ෂ ආ අයි බොරෝ කි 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 කිව්වා. ප ප ප ප පර වෝ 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 වා හෝ දකවයි. පර ලා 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 ඒ ග ග ග ගහන්නේ මොන හේතු හේතුද? දෙපැත්තේ හැම හං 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 හමන ගගා යන්නේ. ලස්සන හඬ. මොකාද මේ ගොතපතය? කි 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 කියවනම් මො මො මොකද ග ග ගහන්නේ කියලා? අම්මා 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 මලේ මලේ වරෙන්කෝ. ඇයි? මේ මටත් උඹ වගේ එකක් මේ කොහෙද යන්නේ? මම යා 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 යන්න යනවා. නෑ යා යා යන්න එපා. දැන් හේ හේ හේ. ඇයි ග ග ග ගහන්නේ ඇයි? මේ අනන්තරයක් ලාව් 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 ලාව්. හේ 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 හේතු හේතුව.